කොන්නිචිවා මචන්ලා මම්ම අඩ ආවේ හක්කොනේ වලට මේක තමයි ඇඩ්වෙන්චර් එක පටන් ගම්ම. එහෙන් පටන් ගමු. මේක මවුන්ටන් ට්‍රේන් එක මචං. කඳු වදින විදිහට පිස්සු හදනවා. මත් එක්ස්පීරියන්ස් එකක්. දැන් ඒ රෝප් වේ එකේ මචං බලපන්කෝ මේ විව් එක. පත්ත උසයි මේක නම් නෙක්ස්ට් ලෙවල්. මැක තමා වකුඩනේ බලපන්කෝ මේ ස්ටීම් එක ඇක්ටිව් වොල්කේනෝ එකක් බිත්තර කුණුව ගඩයි බන්. හැයි හා මේවා තමයි ෆේමස් බ්ලැක් එග්ස්. පුර තමාගෝ මේ හොට් ස්ප්‍රින්ග්ස් වල තම්බප්පු ඒවා බලන්න try කරලා. තුලා සුදු පටයි බන්. අඩෝ යන්නේ ගිනි කණ්ඩක් උඩින්. බලපංකෝ පල්ලෙහ. බයකුත් එක්කම අත ලේකක් තියෙනවා. පට්ට. ඒකට කියන්නේ ලකේ යෂි කියලා. මරම ලස්සනයි. අදෝ බලපංකෝ. අර තියෙන්නේ ෆුජිසන්. පට්ට ලස්සනයි නේද? මතන් මහොද කොල්ල කරන්ගේ ෂිප් එකක් යන්නේ ලේ කෂි ඒක කොල්ල කර ෂිප් තියෙනවා. මේක නම් පිස්සුවක්. හකොන්නේ ට්‍රිප් එක නම් ෆුල් ඇඩ්වෙන්චර් එකක්. හකොන්නේ ඉන්න අපේ කොල්ල කෙල්ල දාමු කොමෙන්ට් එකක්. ජය වේවා. මේ වගේ වීඩියෝ තව බලන්න ඕනේද? එහෙනම් ෆලෝ කරලා, ෂෙයා කරලා, ලයික් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය.